ධම්මපිල මහත්මයා කියනවා ඔහුලඟ පාස් පිළිද පිළිබඳ විස්තරයක් තියෙනවා දින තුනක් එක ඇතුළත රජයේ ජීදැම්මත් නැත්නම් ඔහු දානක නම් දෙපැත්තේ වාක් ප්‍රහාර තමයි වෙන්නේ මේකට විසඳුමක් කවුරු ඉරපාරණම් වෙන්නේ නැහැ මේකට ඔහු කොහොමද කරන්නේ නා ගම්මන්පිල අපේ හිටපු ඇමතුමා හෙට දිනේ සඳුදාන මේ වාර්තාව ඉදිරිපත් කරනවා කරනවා කියන්නේ මම හිතන්නේ එතුමා ඉදිරිපත් කරයි ඉතින් එතුමාට ඉදිරිපත් කරන්න හැකියාවක් තියෙනවනේ අපේ රටේ තියෙනවා තොරතුරු දැන ගැනීමේ පනත පනත යටතේ ඕනම තොරතුරක් රටට ඉදිරිපත් කරන්න ඒ නීතිමය වගකීම ඕනම පුරවැසියෙකුට පැවරලා තියෙනවා ඒකේ ගැටලුවක් වෙන්නේ නැහැ ඉතින් අතරම මේක ඉදිරිපත් කරන්නත් එපැයි දැන් කාදිනල තුමා නිතරම කියන්නේ මේ වාර්තා රෙඩ් කාපට් එක යට දාලා තියෙනවා කියලා. මේක රෙඩ් කාපට් එක යට තියෙන මේ වාර්තාව එලිදැක්වීම මම හිතේ පුරවැසියෙක් හැටියටත් ගම්මන්පිල හිටපු ඇමතුමාගේ වාක්‍යම හැටියට තමයි අපි දකින්නේ. ඒකේ කිසි වරදක් නැහැ. ඒ වගේම ඉදමත්තුමනි දැන් ඊයේ දින ජනාධිපතිතුමා ඔහුගේ මංගල රැලිය පටන් ගත්තා. මේකෙදි ඔහු කියන්නේ සමෝම වැඩි කරපු කාට ඉඩේ දානවා බාණ්ඩවල මිල අඩු කරනවා කියලා කතන්දර කියනවා. නම් එහෙම තාම ක්‍රියාවෙන් දකින්නේ නැහැ. මේකෙන කොයි ආකාරයෙන්ද? නෑ ඉතින් අපි අපි මාලිමාව ජනාධිපති ඡන්ද ව්‍යාපාරයේදී නොයෙකුත් පොරොන්දු රටේ ජනතාවට ලබා දුන්නා. ඒ පොරොන්දු ඉටු කිරීම තමයි නව ජනාධිපතිතුමාගේ සහ ඒ කණ්ඩායමේ වගකීම වෙන්නේ. ඒක කෙකියා ඉන්න දෙයක් නෑ. දැන් ඉතින් ඒ වැඩේ කරන්න තියෙන අවස්ථාව තියෙන්නේ. හොරු අල්ලනවා කියලා ඉතින් අන්තිමට දැක්කනේ අර නීතිඥවරියක් ඒ පක්ෂයේ ඉන්න උගණ්ඩාවට අරන් ගිය සල්ලි ගේන්න ඕනද කියලා ඇහුවේ. දැන් කියනවා ඒක එයාම බොරුවක් කියලා කියනවා. මම කිව්වේ බොරුවක් කියන එක තමයි මාධ්‍යවලට ප්‍රකාශ කළේ. ඉතින් මේ වාගේ නොයෙකුත් මේගොල්ලොන්ගේ තියෙනවා ඉතින් එක එක ඡන්ද ගන්න කරපු මේ මේ ආකර්ෂණීය කතාවල් සහ වැඩපිළිවෙළවල. ඉතින් ඒක ඡන්දේ දිනලා ඉවරයිනේ. දැන් ඉතින් මේවා සියල්ලම කරගෙන යන්න තමයි තියෙන්නේ. ඒ වගේම දැන් අන්තරාම දිස්ත්‍රික්කයේ දැන් සටන ආරම්භ වුණා. මාලිමාව පොහොට්ටුව සිලින්දුවේ හැම එකම ආරම්භ වෙලා තියෙනවා. ඔබතුමාලාගේ තරංකාරීත්වයේ කෙසේද? අනිත් පක්ෂ ඔබතුමාලාට අභියෝගයක්ද? නැහැ ජනාධිපතිවරණය කියන්නේ ජාතික මැතිවරණයක්. ඒකෙදී ප්‍රධාන අපේක්ෂකයෝ දිහා බලලා වැඩපිළිවෙළ දාලා බලලා සමහර අය පුළුවන් තරම් බොරු කිව්වා. බොරු කියපේවා අහපු අයත් ඉන්නවා. ඉතින් බොරුවත් සමාජගත කරා ගොඩක් දෙනෙක්. ඉතින් කෙසේ හෝ ඒ ජනාධිපතිවරණේ ජාතික මැතිවරණයක්. පාර්ලිමේන්තු මැතිවරණය කියන්නේ ඒක දිස්ත්‍රික්කයකට අදාළ ආසනවලට පැවැත්වෙන මැතිවරණයක්. ඉතින් මේකදී තිය අනිවාර්යයෙන්ම ඒ දිස්ත්‍රික්කයේ ජනතාව දිස්ත්‍රික් මට්ටමින් දෙන ඡන්දෙදී දිස්ත්‍රික්කයට කවුද වැඩ කරේ කවුද ඒ දිස්ත්‍රික්කයේ සමාජ ජනතාවත් එක්ක ළඟින් ඇසුරු කරේ කවුද මල ගෙදරට යන්නේ කවුද මඟුල් ගෙදරට යන්නේ එහෙම සංස්කෘතියක් තියෙනවනේ අපේ රටේ කවුද පන්සලට යන්නේ දායකයොත් එක්ක කවුද ඉන්නේ ආම්දුරුවොත් එක්ක කවුද ඉන්නේ ඒ වගේම මේ නොයෙකුත් පොදු කටයුතු වලදී ගමේ පෙනී හිටින්නේ කවුද ඒක සාමාන්‍ය අපේ රටේ බෞද්ධ රටක් බෞද්ධ සංස්කෘතියක් තියෙන රටක ඒ අනුව ජීවත් වෙන පුද්ගලයන්ට තමයි ජනතාව වැඩි කැමැත්තක් දක්වන්නේ. ඉතින් මං හිතන්නේ ඔය මේ මේ අරවා කරනවා මෙව්වා කරනවා කියලා ඒවා තව කරලත් නැහැ. දෙන්නම් කාසි වලට රටේ ජනතාව ඡන්ද දෙයි කියලා මං නම් හිතන්නේ නැහැ. දැන් රවි වික්‍රමසිංහ මහත්මයාගේ සහයෝගය ඔබතුමාට ලැබෙනවද? ඇත්තම ඔහු නිහඬද නැත්නම් ඔබතුමාලාට ඔහු පිටිපස්සෙන් ඉන අනුශාසනා දීමින් මේ නෑ අපි සන්ධානකින්නේ තරඟ කරන්නේ අපේ පොදුජන එස්සත් නිදහස් පෙරමුණත් ඒකේ නායකයා හැටියට අපේ හිටපු අග්‍රාමාත්‍ය දිනේශ ගුණවර්ධනතුමා නායකත්වය දෙනවා. එස්සත් ජාතික පැස්සේ පක්ෂ පැත්තෙන් රයිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා නායකත්වය දෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපතිවරයා හැටියට නිවාසි පාසිල්ලා ඇමතුමා ඉන්නවා. ඉතින් මේක පොදු සන්ධානයක්. ඒ පොදු සන්ධානයේ මේ සියලු නායකයෝම අපිට ඒ ශක්තිය ධෛර්යය ලබා දෙනවා. ඉතින් අපිට නායකයෝ කිහිප දෙනෙක් ඉන්නවා මේ සන්ධානයට. ඉතින් මේ මේ අපේ සන්ධානය තමයි ශක්තිමත්ම සන්ධානය. අපි දේශීය නායකයෝ හැටියට මම
එවාගේ පවිත්‍රාවන්‍ය ආරච්චි මහින්දානන්ද අලුත්ගමගේ රෝහිත අබේගුණවර්ධන පවිත්‍රාවන්‍ය ආරච්චි ඒ වගේම රමේෂ් පතිරණ කාංචනලා මේ වගේ දිස්ත්‍රික් නායකව විශාල පිරිසක් අපේ සිලින්ඩරේ ලකුණෙන් තරඟ කරනවා අපි ආණ්ඩුවක් හදන්න ගියත් ලොකම පාර්ශ්වකරුව වෙන්නේ අපි විපක්ෂයට ගියත් ප්‍රබලම විපක්ෂයේ දායකයෝ වෙන්නේ පාර්ශ්වකරුව වෙන්නේ අපි කියන එක කියන්න ඕන මහමැතිවරණයකදී බලන්නේ ආසන 225න් 113 ගන්න කවුද කියන එක. ඒක ආණ්ඩුවද විපක්ෂද කියලා දෙයක් නැහැ. 113ට වැඩි පැත්තේ ගත්ත අප කට්ටියට පුළුවන් ඕන කෙනෙකුට ආණ්ඩුවක් හදන්න. ඒක ඉතිහාසය හදලා තියෙනවා. දැන් අපි දන්නවා චන්ද්‍රිකා මැතිණිය ජනාධිපති වෙලා හිටියා. නමුත් රනිල් වික්‍රමසිංහ මැතිතුමා ඇතුළු සංධානයක් ආණ්ඩුව හදාන්න ගියා. ඉතින් ඒක අපේ රටේ සාමාන්‍ය දෙයක්. අනිත් එක තියෙන අපි මේ කලබල වෙලා ඉන්නවා මේ රැල්ලක් ආපුවම 1948 ඉඳන් බැලුවොත් මේ දක්වා ජේ.ආර්. ජයවර්ධන මහත්තයා දක්වා තිබුණේ තට්ටු මාරු ක්‍රමයක් තිබුණේ. එක්කෝ ශ්‍රී ලංකා එක්කෝ UMP. නමුත් ජේ.ආර්. ජයවර්ධන මහත්තයාත් එක අවස්ථාවක ජනමත විචාරණයක් කියලා කරලා තමයි දෙපාරක් ආණ්ඩුව රැකගත්තේ. ඒ වගේම චන්ද්‍රිකා මැතිණිය දෙපාරක් හිටියා. ඒත් අර බෝම්බයක් ගහලා ඇහත් මෙවා වුණා. ඒකට අනුකම්පා කරලා ඒ වෙලාවේ ඡන්දේ දුන්නේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාත් යුද්ධය දෙනලා තමයි දෙපාරක් හිටියේ. නැත්තම් තට්ටු මාරුව තමයි. ඉතින් ඊට පස්සේ ගෝඨාභය ආවා, මේ මෛත්‍රී ආවා, මෛත්‍රීපාල ගියා, ගෝඨාභය ආවා, ගෝඨාභය ගියා, අනුරාවා. ඉතින් ඊළඟට තව රැල්ලක් එන්න පුළුවන්. ඉතින් අපේ රටේ දේශපාලන තත්ත්වය තට්ටු මාරු කරන තමයි කොහොම බැලුවත් දිගටම ගිහිල්ලා තියෙන කියන තමයි කියන්න තියෙන්නේ. අනුරුද්ධ සහනායක ජනාධිපතිතුමාගේ අරමුණයි විපක්ෂය අරමුණයි දෙකම එක නම් ජනතාවට සේවය කිරීම නම් ජනතා රට සංවර්ධනය කිරීම නම් අපි පංගු බේරිලා කරන්න ඕනේ ඔක්කොම එකට යන්න පුළුවන් කොහොම ඔක්කොම එකතු වෙලා යනවා නම් තමයි රටක් දියුණු වෙන්නේ පංගු බේරුම් කරන්න නැතුව දෙකට තුනට බෙදෙන්න නැතුව ඉතින් එහෙම තත්ත්ව රටේ ගොඩ නගන්න වඩාම හොඳයි කියලා මම කියන්නේ ඒ වගේම දැන් මාලිමාව චෝදනා කරන ඔබතුමාලාගේ දේශීය දුක 60කට අධික පිරිසක් ඉති ජනාධිපතිතුමා ප්‍රකාශ කරන 60කට අධික පිරිසක් දේශපාලනේ ඉවත් වෙලා බය කියලා වුණත් මේක නම් ඔබතුමා කොයි ආකාරයෙන්ද මට ඉතින් ඒක කියන්න බෑ මිනිස්සුගේ හදවත්වල මොනවද තියෙනවද කියලා කෙසේ වුණත් අපි මැතිවරණයක් යනකොට මේ මැතිවරණයට මුහුණ දෙන්න ඕන දිනන්න හෝ පරදින්න. දැන් අනුසානායක මහත්තයාගේ පක්ෂයේ මාලිමාව ගිය මැතිවරණදී 3/3 ගත්තේ දැන් 42 දක්වා නංගගත්තනේ. ඉතින් අපේ ඉල්ලන්නේ නැති මන්ත්‍රීවරු ගැන මට කියන්න තියෙන ඉතින් ඒගොල්ලොත් එකතු වෙලා ඔය අපේ අපිට ඔය තියෙන ප්‍රතිශතය ඉදිරියේදී වැඩි කරා ගන්න ඡන්දත් ඉල්ලලා සංවිධානිත කරලා එකතු වුණා නම් තමයි හරි ඉතින්. ඒගොල්ලෝ ඉල්ලුවේ නැත්තේ මොකද්ද ආර්ථික ප්‍රශ්න කියනවා වංගුවක් සෞඛ්‍ය ප්‍රශ්න කියනවා තාපංගුවක් තාපංගුවක් අපි විශ්‍රාම යන්න හිටියේ කියනවා ඉතින් එක එක කතන්දර තියෙනවා. කොහොමවත් ඉතින් බලෙන් අන්දර දාන්න බෑනේ තමන්ගේ කැමැත්තනේ. තමන්ගේ කැමැත්තෙන් කවුරු හරි අයින් වුණා කියලා අනිත් අය අයින් වෙන්නේ නැහනේ. දේශපාලනය කරනකොට ජයපරාජය දෙකම බාර අරන් කටයුතු කරන්න පුළුවන් ආත්ම සත්‍යයක් තියෙන්න ඕනේ. ආත්මා සත්‍යයක් නැති අය අයින් වුණා කියලා කවුර ලයිස්ට වලට අඩු වුණේ නැහනේ. තව හොඳ ලයිස්ට වල හොඳ අය ඇතුළු වුණා ඒකෙන්. ඒ කට්ටිය ගියා කියලා අපි ලයිස්ට වලට හිටියේ හිටියන්නේ තවත් අපේක්ෂකයෝ. ඉතින් ඒ අනුව ඒ විදිහට අපි යනවා. නෑ නෑ පුද්ගලයෝ ගියා කියලා ජනතාව යන්නේ නැහනේ. දැන් මම ගියා නම් මාත් මං ගෙදර ගියාම මගේ ගෙදර එනවා පිටිපස්සේ ඉන මිනිසුත් එක්ක වැඩ කරනවා. අදත් පේන්න තියෙන්නේ ඒකයි. දැන් අපේ දිස්ත්‍රික්ක වල සිටපොයි සමහර අය ඉල්ලන්නේ නැහැ. ඉල්ලුවේ නැහැ කියලා ඒගොල්ලෝගේ ගෙවල් වලට යන්නේ නැහැ පිටිපස්සේ. ඒගොල්ලෝ අපිත් එක්ක ඇවිල්ලා වැඩ කරනවා. ඒක තමයි රටේම තත්ත්වය. තමන් එහෙම කරන්නේ.
අනිවාර්යෙන් ජයග්‍රහණය කරන්න රේණ ඉදිරිපත් වෙලා තියෙන්නේ. මා අනුරාධපුර ප්‍රදේශයේ හතර පාර පළවෙනියා. ඒ වගේම අපි හැම වෙලාවෙම ඉතාම අමාරු වෙලාවල් වල ජයග්‍රහණය කරලා තියෙනවා. මේ රජ රටින් අපේක්ෂකයෙක් ආවනේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා. එයාට පොළොන්නරුව විතරයි දිනා ගන්න පුළුවන්. අනුරාධපුර දිනා ගන්න නම් ඕනේ නැහැ. ඉතින් අනුරාධපුරයේ ජනතාව ගෝ ජනතාවක් ඉන්නේ. මේ ගෝ ජනතාව බොහොම කල්පනා කරලා තමයි දිස්ත්‍රික්කයේ මන්ත්‍රීවරු ටික තෝරන්නේ. ඒක වෙලාවට තෝරයි. දසත සසාරා විශ්වාසයේ සන්නාමය දසත නිවුස් දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව subscribe කරන්න.